ලුණුගම්වෙහෙර ශ්‍රී අශ්වත්ථාරාම පුරාණ විහාරස්ථානයේ ඉදිකරනු ලබන සියක් රියන් සැතපෙන බුද්ධ ප්‍රතිමා වහන්සේට ආධාර පිණිස ශ්‍රී ශාක්‍යසිංහ පාදාභිවන්දනා නිකිණි කලාපය 2026 අගෝස්තු මස 24 වෙනිදා සිට 30 වෙනිදා දක්වා විහාරස්ථ භූමියේදී දිනපතා සවස 6 සිට උත්තම ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා වන්දනාව. සවස 6ට අධිෂ්ඨාන පූජාව. බැති ගී ප්‍රසංග, නර්තන ප්‍රසංග, සංස්කෘතික විශේෂාංග, දිනපතා මල් වෙඩි සංදර්ශන, කවි විරිදු ගායනා, පහන් කූඩු ප්‍රදර්ශනය, දිනපතා සල්පිල, මල්වට්ටි වෙන්දේසිය, කොළඹ බෞද්ධාලෝක මාවතේ ප්‍රදර්ශනය කරන ලද අඩි 60ක් උසැති දර්ශනීය තොරණ, ගැලැක්සිය, මෙරිගෝ රවුන්ඩ්, මාරක ලිඳ, පුංචි කෝච්චිය, කතුරු ඔන්චිල්ලාව ඇතුළු සියලුම විනෝද ක්‍රීඩා වෙළඳ කුටි සඳහා විමසීම්. සමීර 077 19 21 142 072 45 45 666 070 570 3 570. අවසන් දින අගෝස්තු 30 වෙනිදා ආධාර පත්‍ර සඳහා විශේෂ දිනුම් ඇදීම. අගෝස්තු 30 වෙනිදා අවසන් දින සවස 6 සිට සැමට සෙත්පතා 18 සන්නිය ශාන්ති කර්මය. ශ්‍රී ශාක්‍යසිංහ පාදාභිවන්දනා නිකිණි කලාපයට මෙත් සිතින් ඔබ සැමටම ආරාධනා.